හොඳයි සියලු දෙනාටම සුබ දවසක්. මගේ නම රුමේෂ්. මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ Java වලින් කොහොමද කැල්කියුලේටර් එකක් හදාගන්නේ කියලා. මේක ඉන්ටර්ෆේස් එක අපේ. මෙතන මොන හරි ගානක් දුන්නොත් එහෙම අංකයක් දුන්නොත් මේ බටන් වලට මම කෝඩ් කරලා තියෙන්නේ. ඒක මම කියලා දෙන්නම් කෝඩ් කරන විදිය. ඊට පස්සේ ඔන්න ඔය විදියට ආන්සර් එනවා. අඩු කරන්න පුළුවන්. 10 සමානයි එකතු කරන්න අඩු කරන්න බෙදන්න ඕන දැක්කම පුළුවන්. ඔන්න ගුණ කිරීම ක්ලියර් කියලා තියෙන ක්ලියර් බටන් එක කියන්නේ සේරම ටික ක්ලියර් කරනවා. හරි අපි යම් ප්‍රොජෙක්ට් එකට අපි දැන් බලමු කොහොමද අලුතෙන් ප්‍රොජෙක්ට් එකක් කරන් මේ මෙන්න මේ තියෙන කැල්කියුලේටර් මෙන්න මේ හදලා තියෙන ඉන්ටර්ෆේස් එක අපි හදාගන්නේ කොහොමද කියලා. අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ ඉන්ටර්ෆේස් හදන විදිය. මේක මෙහෙමයි. දැන් අපි ෆයිල් වලට යනවා. මේකේ තියෙන ෆයිල් ගියා මේක ගන්නවා new project කියන එක control shift n ගහන්න පුළුවන් ඒ shortcut එක. then new ගියා. ඊට පස්සේ මේක තියෙන Java කියලා. ඒකේ Java application තියෙන Java class library වගේ ගොඩක් තියෙන. මේකෙන් අපි ගන්නෙ Java application කියන එක. අපි desktop application එකක් හදන නිසා මේකේ ඒක ගත්තට පස්සේ මේකේ මෙතන අපිට දෙන්න පුළුවන් project name එකක්. අපි calculator එකක් හදන නිසා calculator කියලා දෙනවා. හොඳයි. ඊට පස්සේ ඒකේ මගේ calculator කියලා තියෙන හින්දා මම 2 කියලා දෙනවා. calculator 2 කියලා. මම calculator කලින් එකක් තියෙනවා මේ තියෙන්නේ. ඒක නිසා ඊට පස්සේ අපි දැන් project location එක මේ තියෙන project location එක. ඒ කියන්නේ අපේ project එක save වෙන්නේ කොහෙද කියලා. ඔය folder එකේ කොහෙද save වෙන්නේ. PC එකේ කොහෙද save වෙන්නේ කියලා. මෙතන browse ගිහලා අපිට ඒ location එකක් දෙන්න පුළුවන් කොහෙද save වෙන්නේ කියලා. ඊට පස්සේ මෙතන තියෙන create main class කියලා. ඒ කියන්නේ අපේ project එක මෙතන finish දෙනකොට main class එක create වෙන්න ඕනේද කියන එක. එතකොට මේක ටික් එකක් වැටලා තිබ්බොත් main class එකකුත් create වෙනවා. දැන් අපිට මේ වෙලාවේ අවශ්‍ය වෙන්නේ සාමාන්‍යයෙන් main class කියන එක මේ classes කියන එක එන්නේ classes and object කියන එක එන්නේ මේ object oriented concept එක යටතේ. දැන් ඔය advanced විදිහට ටිකක් ලොකු software එකක් හදද්දී මෙන්න මේක ගොඩක් use වෙනවා. දැන් class අපිට මෙතනින් manual ගන්නත් පුළුවන්. හරිද? මේක දැන් මම මේක අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකින්ද මම මේ ටික එක අයින් කරලා මේක දාලා අපිට ටිකක් හදන්න පුළුවන්. ඒක හැබැයි ඔකට දැම්ම තේරෙන්නේ නැහැ. මම ඉස්සරහට ඒක කියලා දෙන්නම්. object oriented concept එක කියලා දෙද්දි කොහොමද ඒ concept එක use කරලා කැලලයක් හදන්නේ කොහොමද කියලා idea එකක් ගන්න. මෙතෙන් අපි ඊට පස්සේ මේක අවශ්‍ය වෙන්නේ මේක අයින් කරලා finish දෙනවා. ඔන්න ඔහම. හරි ඊට පස්සේ දැන් මේකේ මේ අනවශ්‍ය දේවල් ගොඩක් තියෙනවා. මෙන්න මේ මට තියන්නේ මේ calculator 2 කියන එක අපි හදන්නේ. හරිද? හරි. මෙන්න මේකේ source package එකට යන්න. හරිද? දැනට මේ අපේ මේ තියෙන්නේ හිතන්න එපා මේක අර කලින් project එකේ එකක්. මෙතන අපි ගිහිල්ලා right click කරලා new ගිහිල්ලා අපි පුළුවන් Java package කියන එක ගන්න. ඒ කියන්නේ දැන් අර package එකක් ඇතුළේ තව package එක. ඒ කියන්නේ folder එකක් ඇතුළේ තව folder එකක්. ඒ වගේ අපේ තියෙන දේවල් වෙන් කරලා කැටගරි කරලා තියාගන්න තමයි මේ package කියන use කරන්නේ. සාමාන්‍යයෙන් අපේ කම්පියුටර් එකේ ඔයාලගේ තියෙනවනේ වීඩියෝ වලට මියුසික් වලට ෆොටෝස් වලට ඒ වගේ වෙන වෙනම ෆෝල්ඩර්ස් ඒ වගේ තමයි මේකේ තියෙන package කියන එකත්. මෙන්න මේක ඇතුලේ මේ වගේ අපිට වෙන් කරගන්න තමයි මේක තියාගන්නේ. ඊළඟට මෙන්න මේකේ අපි දැන් අපි හදාගමු new package එකක්. මේ විදිහට ඒක දානවා. අපි දාමු අපේ ඉන්ටර්ෆේස් එක මෙතන තියාගන්න. ඒක ඉන්ටර්ෆේස් කියලා දෙමු. ඉන්ටර්ෆේස් කියන එක යූස් කරන්න මොකද ඒක කීවර්ඩ් එකක් විතර තමයි Java වල. මේකෙන් අපි දාමු එක හරි දෙක හරි ඉන්ටර්ෆේස් වම් කියලා ගන්න. finish. හරි. දැන් අපිට පුළුවන් මෙන්න මේක ඇතුළට දාන්න අපි හදන software. ඒ කියන්නේ ඉන්ටර්ෆේස් ටික මේකට දාන්න පුළුවන්. pictures තියෙනවා pictures කියලා package එකක් හදන්න පුළුවන් මෙතන. දාන්න මෙන්න right click කරා එතන new ගියා. new කියලා ඒක තියෙනවා JFrame form එකක් අපි ඉස්සෙල්ලාම ගන්න. මේ JFrame form එකක් ගන්න. ඒකට JFrame form එකේ නමක් දෙනවා අපි cal කියලා දෙමු. cal කියලා finish දෙන්න. හරි. හරි.
ඔන්න දැන් අපේ දැන් අපි මේක රන් කරලා බලුවොත් එහෙම මෙතනින් රයිට් ක්ලික් කරලා රන් කරොත් ඔහොම රයිට් කරලා මෙතන රන් කරන්නත් පුළුවන්. තව ෂෝට් කට් එකක් තියෙනවා මේක රන් කරන්න. ඉතින් F6 ඔබන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඉන්ටර්ෆේස් එක පෙන්වන්නේ. ඔය තියෙන්නේ ඔන්න ඔය වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. මොකුත් නෑ දැන් ඔගේ. අපි කට් කරා. දැන් අපි මේකේ තමයි අපිට ඕන විදිහට හදාගන්නේ. මේක හදා ගන්නවා ටිකක් දිගට එන්න ඕන තැන. පාර අඩු කරලා අර කලින් එකේ විදිහට. දැන් මෙන්න මේ විදිහට ගන්න තමයි හදන්නේ. හරිද? හරි. ඊළඟට අපි දැන් මෙතෙන්ට ගන්න ඉස්සෙල්ලාම ලේබල් එක. මෙන්න මේකේ තියෙන පැලට් එක මේ තියෙන්නේ මේ පැත්තේ මේ යටට ගියොත් එන්නේ මේක තියෙනවා බටන් ලේබල් චෙක් බොක්ස් වගේ දේවල් තියෙනවා. මේකෙන් අපි ගන්න ලේබල් කියන එක. ලේබල් කියන එක නම් මෙතනින් කියලා මේක රයිට් ක්ලික් කරන්න පුළුවන්. මේක උඩ ගිහලා රයිට් ක්ලික් කරා එඩිට් ටෙක්ස්ට් එනවා. ඒක දාමු අපි දැන් කැල්කියුලේටර් එක හදන නිසා ගත්තා. ඊට පස්සේ මේක රයිට් ක්ලික් කරලා අපි ප්‍රොපර්ටි වලට ගියොත් එහෙම මේකේ තියෙනවා ෆොන්ට් එක. මේ තියෙන size 11 කියලා මේ ෆොන්ට් කියන එකේ උනාය බලන්න. මේ ෆොන්ට් කියන එකේ මෙන්න ඩොට් තුනක් තියෙන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඒකේ අපිට ඕනේ ෆොන්ට් එකක් දෙන්න පුළුවන් මෙතනින්. ඊළඟට ඒක බෝල්ඩ් කරනවද ඒක මෙතනින් දෙන්න පුළුවන්. ඊට පස්සේ ඒකේ size එක සාමාන්‍ය ටික ලොකුවට ඕන නම් මේකේ size වැඩි කරනවා. Word වල තියෙනවා වගේ Word වල ඔයාලා කියලා කියන්නේ දන්නවා ඉතින්. මේ වගේ සෑම size එකක් දෙන්න පුළුවන්. හරි. මෙතනින් අපි preview එක පෙන්නවා. තමන්ට ඕන size එක ගත්තා ඊට පස්සේ. මේ ගන්න විදිහට ඕකේ දෙන්න. හරි. ඊළඟට මේකට foreground color එකක් දෙන්න පුළුවන්. අපි දාමු රතු පාට දෙන්න. මේ color එකක් දෙන්න පුළුවන්. මේක පොඩ්ඩක් ගත්තා. මේ වගේ මේ විදිහට පෙන්නන්න. ඊළඟට අපිට ඕනි පාටක් දෙන්න පුළුවන්. size එක font එක ඕනෑ වෙනස් කරන්න පුළුවන්. ඊළඟට අපි ගමු බටන් ටික. මෙතන මේ තියෙනවා ලේබල් වල පහලින් බටන් කියලා. මේක අරගෙන එන්න අරගෙන මේක අපි ඇදලා කරලා මේක හදාගන්න පුළුවන් අපිට ඕනි size එකට ඔන්නෝම මේකත් right click කරලා ඉස්සෙල්ලා වගේ edit text යනවා. ඊපස්සේ අපි දෙමු number 1 කියලා. ඊට පස්සේ අපිට මේකේ අර වගේම right click කරලා property වලට ගිහිල්ලා මේකේ size එක අනම්බරන් ටික වෙනස් කරන්න පුළුවන්. මේ තියෙන background එක මේ තියෙන පාට වෙනස් කරන්න පුළුවන්. දාමු ටිකක් මෙන්න මේ වගේ පාටක්. ඊළඟට font එක දාමු පොඩ ලොකු කරගමු මෙතනින් 12ක් විතර. bold කරගමු. okay. close කර. දැන් බෝඩ් එක දාමු. right click කරලා property වලට ගිහින් මේකේ තියෙනවා ටිකක් යටට ගියොත් මෙන්න මේ තියෙන බෝඩ් එක කියලා තියෙනවා. ඒකෙත් අර මෙන්න මේකට මෙතෙන්ට ගිහිල්ලා මේක ලයින් බෝඩ් එකක් දාගමු. thickness එක මෙතන thickness එක 1 2 3 වගේ ගොඩක් දෙන්න පුළුවන්. ඒකට ටිකක් දෙකක් තුනක් දුන්නොත් මෙතන වටේ ලොකු බෝඩ් එකක් එනවා. අපි සාමාන්‍යයෙන් දාගමු එකක් ඇති එකක් දාගමු. close දෙන්න. අන්න විදිහට පළවෙනි එක හදාගත්තා. දැන් අපි අනිත් ඒවත් මේ විදිහටම ගොඩාක් බටන් හදාගන්න රෙඩි ලේසි. මෙන්න මේකම කොපි කරලා ගත්තා. මේ කොපි කරලා මෙතන control C ගහලා control V ගන්න. එතකොට කොපියක් වෙනවා. ආයෙත් control V ඊරෝන ටික කොපි ටික ගන්නවා දිගටම. අන්න මේ විදිහට මේ පොඩ්ඩක් ගානකට හදාගන්න ලයින් අප් කරගන්න. හරි. දැන් මේකට දෙනවා
ටෙක්ස්ට් එක 2 කියලා මේක 3 ඔය විදිහට අර කැල්කියුලේටර් එක තියෙන විදිහට මේක හදා ගන්නවා. ඒතර බිඳුව මෙතෙන්ට දෙනවා ටෙක්ස්ට් කියලා ඩොට් එක දෙමු මෙතෙන්ට. ඊළඟට මෙතෙන්ට C ක්ලියර් බටන් එක දෙමු. ඊළඟට අපි තව කොපි පේස්ට් කරගමු. අපේ එකතු කිරීම අඩු කිරීම ඒ ටික දාගන්න. එහෙනම් මේකත් පොඩ්ඩක් ලයින් කරගමු. හොඳ ලයින් කරගන්න. මෙතෙන්ට දෙනවා එකතු කිරීම. මෙතෙන්ට අඩු කිරීම. මෙතෙන්ට දෙනවා ගුණ කිරීම. අපි දාමු x අකුර. බෙදීම. සමාන ලකුණු. ටෙක්ස්ට් සමාන ලකුණ. හරි. මේ විදිහට මේක ඕන විදිහට හදාගමු. මෙතන පොඩි අඩුපාඩුවක් තියෙනවා. ඒක තමයි මෙතන අපි අර අංක ටික ගන්න ඩිස්ප්ලේ එකක් නැහැ. කියන්නේ ටෙක්ස්ට් බොක්ස් එකක් දාගන්න බැරි වුණා. අපි ඒක දාගමු. මට අමතක වුණා මුලින් කියන්න. මෙතනින් මේක එකපාරට සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මේක සෙට් එකම ගෲප් එකක් විදිහට මෙහෙම පහළට අදින්න පුළුවන්. ඕන තැනක් තියන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ගිහිල්ලා මෙතනින් ගන්නවා ටෙක්ස්ට් ෆීල්ඩ් කියන එක. මෙන්න මේක අරගෙන මෙතනින් තියලා මෙන්න හද ගන්නවා. අපිට ඕන ප්‍රමාණයට හදගත්තා. මේකේ ප්‍රොපර්ටි වලට ගිහිල්ලා මේක අපි දෙනවා ෆොන්ට් එකට ගිහිල්ලා ෆොන්ට් එක බෝල්ඩ් දීලා අපි දාගමු 24ක් විතර. ඊළඟට 18ක් විතර දාගමු. 18ක් විතර දාගමු. ඊළඟට ඕකේ කරලා මේ සයිස් එකට බෑග්ග්‍රවුන්ඩ් කලර් එක චේන්ජ් කරගමු. අපි දාගමු මෙන්න මේ වගේ මේ පාට හුරු පාටක්. අර ක්ලෝස් කරා. මේක එඩිට් ටෙක්ස්ට් කියලා මෙන්න මේ වචනේ අයින් කරගන්න. ඊට පස්සේ හරි ඔන්න ඔක තමයි. ඊට පස්සේ දැන් අපි මේක රන් කරලා බලුවොත් එනවා. මෙන්න අපේ මේ ලසන් ටික ඔන්න ඔක තමයි අපි මේක ලයින් කරගන්න. කරගන්න. රන් කරලා බලුවොත් පෙන්වන්න. මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ අද ඉන්ටර්ෆේස් හදන විදිහ විතරයි. මම මෙතනින් වීඩියෝ එක නවත්තනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඊළඟ වීඩියෝ එක මම කියලා දෙන්නම් කෝඩින් ටික කරන්න කොහොමද.